ප්‍රී ස්කූල් ටීචර් YouTube චැනලය වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මං කතා කරන්නේ මිනිසුන් වැඩ කරන තැන්. කුඹුර, හේන. ගෙවල් හදන තැන. ගල් වැඩ පළ, වඩු මඩුව. කර්මාන්ත ශාලාව, ඇඟලුම් කර්මාන්ත ශාලා, කාර්යාලය, වළං හදන තැන, මාළු වෙළඳ සැල, විදුලි සැපයුම් ස්ථාන, රෝහල. ආපන ශාලා. කසල එකතු කරන ස්ථාන. බේකරිය. වාහන අලුත්වැඩියා කරන ස්ථාන. රෙදි සෝදන ස්ථාන. පතල් වැඩ කරන ස්ථාන. උපකරණ අලුත්වැඩියා කරන ස්ථාන. ප්‍රතිචක්‍රීයකරණය කරන ස්ථාන. ඉතින් අද මං කතා කළේ මිනිසුන් වැඩ කරන තැන් ගැන. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. ගිහින් එන්නම්. බයි බයි.